ඊළඟට අපි ක්‍රාෆ්ට් එකක් නිර්මාණය කරන්න යන්නේ. නිර්මාණය කරන්න කලින් අපිට අවශ්‍ය ආරක්ෂිත පියවර අනුගමනය කරන්න ඕනේ. ඒ සඳහා රබර් ෂීට් එකක්, ඒ වගේම මාස්ක් එකක්, ෆේස් ෂීල්ඩ් එකක්, සර්ජිකල් ග්ලව්ස් වගේ දේවල් පාවිච්චි කරන්න ඕනේ. ඊළඟට අපි රෙසින් එක මික්ස් කරගන්න හදන්නේ. මුලින්ම හાર્ඩ්නර් එකෙන් මේස හැඳි එකක්, ඒ වගේම රෙසින් එකෙන් මේස හැඳි දෙකක් යොදා ගන්නවා. හાર્ඩ්නර් සහ රෙසින් 1:2 අනුපාතයට තමයි මෙතනදී අපි මික්ස් කරන්නේ. ඊළඟට අපි ස්ටික් එකක් ආධාරයෙන් රෙසින් එක හොඳට මික්ස් කරගන්න ඕනේ. විනාඩි 5ක් 7ක් අතර කාලයක් රෙසින් එක මික්ස් කරගන්න ඕනේ. බබල්ස් එන්නේ නැති විදිහට රෙසින් එක මික්ස් කරගන්න. අපි අද හදන්නේ බීච් තීම් එකක ක්‍රාෆ්ට් එකක්. ඒ නිසා අපිට මුහුදු වැලි අවශ්‍ය වෙනවා. මේ මුහුදු වැලි හොඳින් සෝදා වියලා ගත්ත මුහුදු වැලි වෙන්න ඕනේ. මුලින්ම අපි මේ විදිහට මුහුදු වැලි ලේයර් එකක් දාන්න ඕනේ. ඊළඟට අපි මේ වගේ ටිකක් රෆ් වැලි ලේයර් එකක් දානවා. සිප්පි කටු සහිත ලේයර් එකක් තමයි දෙවනි ලේයර් එක යන්නේ.
ඊළඟට අපි ටිකක් ලොකු සිප්පි කටු කිහිපයක් මේ ලේයර්ස් දෙක අතරින් දානවා. මේ විදිහට ස්ටික් එකක් ආධාරයෙන් අපිට රෙසින් ලේයර් එක එකතු කරගන්න පුළුවන්. ඊළඟට මම ඇල්කොහොල් ඉන්ක් එක එකතු කරගන්නවා. ඒකත් වයිට් කලර් එක එකතු කරන්නේ මුලින්ම මේ සිප්පි තියෙන ලේයර් එක ළඟින් තමයි එකතු කළේ. ඊළඟට ඇල්කොහොල් ඉන්ක් ග්‍රීන් කලර් එක එකතු කරනවා. වයිට් කලර් එකත් ඒකත් එක්ක මික්ස් කරලා ගන්නවා. ඊළඟට බ්ලූ කලර් එක එකතු කරනවා. මේ කලර්ස් තුනම තනින් තැනට එකතු කරගන්න ඕනේ මේ විදිහට. ඊළඟට අපි මික්ස් කරගත්ත රෙසින් ලේයර් එකක් දානවා මේ කලර්ස් අතරින්. මේ ඇල්කොහොල් ඉන්ක් එකට උඩින් රෙසින් ලේයර් එකක් දැම්මම මේ විදිහට මික්ස් වෙලා යනවා. හැම පැත්තටම පැතිරිලා යනවා. ඊට අමතරව අපේ ටූත් පික් එකක් ආධාරයෙන් හෝ ස්ටික් එකක් ආධාරයෙන් අපිට පුළුවන් මේ රෙසින් ලේයර් එක හොඳින් මික්ස් කරගන්න. කලර්ස් කීපය මික්ස් කරගන්න පුළුවන් මේ විදිහට. ඊළඟට මයිකා පවුඩර් යොදා ගන්නවා. බ්ලූ කලර් එකෙන් මයිකා පවුඩර් මික්ස් කර ගන්නවා රෙසින් එක්ක. මයිකා පවුඩර් ලේයර් එකත් මේ රෙසින් එකටම එකතු කරගන්නවා.
මේ විදිහට අපිට කැමති ඩිසයින් එකක් දාගන්න පුළුවන් ස්ටික් එක පාවිච්චි කරලා. මේ විදිහට ටූත් පික් එකක් පාවිච්චි කරලා අපිට පුළුවන් ඩිසයින්ස් හදාගන්න. ඊළඟට මම කළු ගලක් එකතු කරන්න යන්නේ චූටි එකක්. මෙන්න මේ වගේ මුහුද මැද්දට වෙන්න ටිකක් මේ විදිහට තියෙනවා. ඊට පස්සේ ඒකට උඩින් resin layer එකක් දාන්න ඕනේ. මේ තියෙන්නේ සිප්පි කටු දාලා අපි හදපු බීච් තීම් එක.